right දැන් අපි බලමු කොහොමද මේ TIN number එක ගන්න කියලා. ඒ කියන්නේ tax identification number එක කොහොමද අපි online ලබා ගන්න කියලා බලමු. ඉතින් අද දවසේ මම ඔබට කියලා දෙන්න යන්නේ කොහොමද TIN number එක online apply කරලා ලබා ගන්න කියලා. අදම TIN number එක කියලා කියන්නේ taxpayer identification number එක. මේ number එක ක්‍රම දෙකකට ගන්න පුළුවන්. එකක් තමයි ඔබට online apply කරලා ගන්නත් පුළුවන් ගෙදරදීම. එහෙම නැත්නම් ඔබට ආදායම් පොත් දෙපාර්තමේන්තුවට ගිහිල්ලා එතන ඉන්න ඔෆිසර් කෙනෙක් හම්බෙලා එයාගෙන් දෙන ෆෝම් එක ෆිල් කරලා අර විදිහටම ඔබට පුළුවන් TIN number එක ලබා ගන්න. ඉතින් ඇත්තටම TIN number එක ලබා ගත්තා කියන්නේ tax ගෙවනවා කියන එක නෙවෙයි. ඔබට මාසික ආදායම ලක්ෂයකට වැඩි නම් තමයි ඔබට ආදායම් පොත් ගෙවන්න වෙන්නේ. ඉතින් ඒ නිසා හැම කෙනෙක්ම TIN number එක ලබා ගැනීම දැන් පවතින රජය විසින් අනිවාර්ය කරලා තියෙනවා. ගැසට් නිවේදනයක් මගින්. ඒ නිසා හැම කෙනෙක්ම මේ TIN number එක වැදගත්. මම ඔබට කලින් වීඩියෝ එකකදී කරා මේ ටැක්ස් ගෙවන්න ඔවුන් කැටගරයිස් කරලා තියෙන්නේ කාටද කියලා. ඒ නිසා ඒ වීඩියෝ එකත් ගිහිල්ලා බලන්න ENE Academy channel එකේම තියෙනවා. right. ඉතින් ඒ වීඩියෝ එකත් බලලා ඇවිල්ලා ඔබට හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් අද දවසේ මම කියලා දෙන්න යන්නේ කොහොමද මේ online apply කරලා මේ TIN number එක ලබා ගන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. right. ඉස්සෙල්ලාම ඔබ Google එකට ගිහිල්ලා www.ird.gov.lk කියලා ටයිප් කරපුවාම දේශීය ආදායම් බෝධ දෙපාර්තමේන්තුවේ සයිට් එකට ඔබ ගෙනියනවා. ඊට පස්සේ එතන ඔප්ෂන් තුනක් තියෙනවා සිංහලෙන්, ඉංග්‍රීසියෙන් සහ දෙමළෙන්. ඉතින් ඇත්තටම මේ සයිට් එක භාෂා තුනෙන්ම තිබ්බට ඇප්ලිකේෂන් එක ගොඩක් වෙලාවට ඉංග්‍රීසි වලින් තමයි එන්නේ. ඒක අමාරු දෙයක් නෙමෙයි, සාමාන්‍ය කෙනෙකුට ෆිල් කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි මෙතනදී මම ඉංග්‍රීසි කියන එකම තෝරගන්නවා. තෝරගත්තට පස්සේ යාළගේ ආදායම් බෝධ දෙපාර්තමේන්තුවේ සයිට් එකට අපි ගෙනියනවා. ඒකට ගෙනිච්චට පස්සේ මෙතන තියෙනවා ඉන්ඩිවිජුවල් සහ බිස්නස් කියලා. මේ ඉන්ඩිවිජුවල් කියන එකේ අපි තෝරගන්න ඕන guide for registration and update කියන අවස්ථාව ක්ලික් කරාට පස්සේ ඔබට PDF ෆයිල් එකක් ඕපන් වෙනවා. PDF ෆයිල් එක ඔබට වෙලාව අරගෙන ටයිම් එකක් තියෙනවා නම් ඔබ කියවලා බලන්න. ඒක ඉතාමත් වැදගත්. ඔබට තව හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. right. මේ PDF ෆයිල් එක ඕපන් වුණාට පස්සේ ඒකේ පිටු කිහිපයක් තියෙනවා. ඔබට කියවලා බලන්න. සිංහලෙන් ගත්තොත් ඔබට සිංහලෙන් ලබා ගන්න පුළුවන්. මුලින්ම තියෙනවා Taxpayer Guideline for Registration and Update කියලා. ඒකේ අපිට පළවෙනි එක තමයි තෝරගන්න වෙන්නේ Obtain a Taxpayer Identification Number කියන එක TIN එක. මේක දෙවෙනි පිටුවට අපි ගියොත් එහෙම දෙවෙනි පිටුවේ තියෙනවා Obtain Taxpayer Identification Number කියලා. එතන තියෙනවා දෙවෙනි පිටුවේ TIN can be obtained using the IRD e-service කියන link එක. මේ link එක click කරාට පස්සේ ඔබට application එකට මේ කට්ටිය ගෙනියනවා. ඒ නිසා එතෙන්ට ගිහලා application එක fill කරන්න පුළුවන්. ඊට කලින් ඔබට මතක් කරන්න දෙයක් තියෙනවා supporting document required for obtain TIN කියලා. ඒ කියන්නේ ඔබ TIN number එක apply කරනකොට අපිට ලබා දෙන්න ඕන document කීපයක් තියෙනවා. මෙතන තියෙනවා for individual කියන එකේ identity card number එක, ලංකාවේ NIC number එක හරිය නැත්නම් valid passport එක නැත්නම් business registration certificate එක right ඒක තියෙනවා නම් විතරයි. ඊට පස්සේ එහෙම නැත්නම් utility bill එකක් හරිය නැත්නම් bank statement එකක් එහෙම නැතුව passbook එකක් ග්‍රාම නිදහස් සහතිකයක් වගේ දේවල් ඔබට ඉදිරිපත් කරන්න වෙනවා ඔබේ address එක verify කරන්න සහ ඔබේ අනන්‍යතාවය තහවුරු කරන්න. සහ ඔබ partnership එකක් නම් සඳහා TIN number එකක් ගන්නවා නම් ඔබට partnership registration certificate එක අවශ්‍ය වෙනවා. නැත්නම් NIC එක හරි valid passport එක ඕන වෙනවා. මේ document ඔබ JPG කරලා තියාගන්න. මොකද මේ document ඔබට upload කරන්න වෙනවා ඔබට application එක fill කරගෙන යනකොට. right අපි දැන් බලමු මේ link එක click කරලා application එක fill කරන්න. right ඊට පස්සේ online application එක එනවා. ආවට පස්සේ මෙතනින් තියෙනවා taxpayer registration details කියන එක යටතේ registration type එක. එතන අපිට arrow mark එකක් තියෙනවා. මේ arrow mark එක click කරලා අපේ registration type එක තෝරගන්න පුළුවන්. තෝරගත්තට පස්සේ මෙතන තියෙනවා registration company, foreign company, individual local, individual foreigners වගේ දේවල් තියෙනවා. ඉතින් අපි තෝරගන්න ඕනේ මේ individual local කියන එක. select කරගත්තට පස්සේ right ඊට පස්සේ application එක එනවා මෙතනට. application එක ආවට පස්සේ right මෙතන application reference එකේ NIC කියලා number එක select කරගත්තාන් පස්සේ මෙතනින් ඔබේ NIC number එක දෙන්න. ඊළඟට මෙතන full name එක type කරන්න අහනවා. full name එක type කරන්න පුළුවන් ඉංග්‍රීසි වලින්, සිංහලෙන් සහ තමිලෙන්. මේ තුනෙන්ම අවශ්‍ය නැහැ. ඔබ ඉංග්‍රීසි වලින් type කරනනම් ඔබේ full name එක දෙන්න ඔබේ වාසකමත් එක්ක. ඊට පස්සේ මෙතන තියෙනවා name with initial කියලා. එතනින් ඔබ තෝරගන්න පුළුවන් Mr. ද Mrs. ද
කියන එක සිලෙක්ට් කරගන්න පුළුවන්. සිලෙක්ට් කරගෙනලා ඔබේ නම මෙතනින් ටයිප් කරන්න පුළුවන්. right ඒකත් ඔබට සිංහලෙන් සහ තමිල් වලින් තියෙනවා. ඒක අවශ්‍ය නැහැ. නමුත් එක භාෂාවකින් දුන්නා නම් ඇති, ඉංග්‍රීසි වලින් දුන්නා නම් ඇති. ඊට පස්සේ මෙතන තියෙනවා date of birth කියලා. date of birth එකේ ඔබට මෙතන කැලෙන්ඩරේ මත ක්ලික් කරලා ඔබේ අවුරුද්ද මෙතනින් එහෙම තෝරගෙන right මේ විදිහට අවුරුද්ද තෝරගෙන මාස තෝරගෙන දවස මේ විදිහට තෝරගෙන date එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන country of birth එක ඔබට ශ්‍රී ලංකන් කියලා දෙන්න පුළුවන්. ශ්‍රී ලංකන් කියලා. right ඊට පස්සේ ඔබ ID number එක select කරගත්තාන් පස්සේ මෙතෙන්ට gender එක ඔබ මොකක්ද කියන එක ඔටෝමැටික්ම එනවා. ඒ නිසා ඒක ගැලුවක් කරගන්න දෙයක් නැහැ. nationality ශ්‍රී ලංකන්. ඊට පස්සේ මෙතන තියෙනවා language එක තෝරගන්න කියලා. ඔබට සිංහල වුණා සිංහල, ඉංග්‍රීසි වුණා නම් ඉංග්‍රීසි දෙන්න පුළුවන්. ගැලුවක් නැහැ. right ඊළඟට මෙතන තියෙනවා refer mode of communication කියලා. ඔබට කොයි විදිහට සම්බන්ධ වෙන්න ඕනද කියලා. ඔබට ඊමේල් නම් ඊමේල් එකෙන්, නැත්නම් මේල් ඇඩ්‍රස් එකට නම් ඇඩ්‍රස් එකකින්, නැත්නම් SMS සර්විස් එකෙන් නම් SMS සර්විස් එකෙන් ඔබට කමියුනිකේට් කරන්න පුළුවන්. ඒ නිසා ඊමේල් නම් ඔබට ඊමේල් කියලා දීලා මෙතන ඔබේ ඊමේල් එක දෙන්න පුළුවන්. right ඊමේල් ඇඩ්‍රස් එක. right ඊට පස්සේ මෙතන residence status කියන එක මතක තියාගන්න තව දෙයක් තමයි මෙතන මේ තරු ලකුණක් තියෙන හැම එකක්ම ඔබ අනිවාර්යයෙන්ම fill කළ යුතුයි. right ඊට පස්සේ මෙතන තියෙනවා dual citizen තියෙනවා නම් ඔබට yes කියලා දෙන්න පුළුවන්. දුන්නාන් පස්සේ තව මේ රූලක් ඔබට ඇතුළත් වෙනවා. ඊට පස්සේ ඒකට අවශ්‍ය කරන details සම්පූර්ණ දීලා ඔබට fill කරන්න යන්න පුළුවන්. ඒ නිසා dual citizenship එක නැත්තම් ඔබට no කියලා දීලා ගැලුවක් නැහැ. ඊට පස්සේ තියෙනවා මෙතනින් අහනවා country එක. ඒකත් ඔබට දෙන්න විදියක් නැහැ. හේතුව ඔබ dual citizenship නෙමෙයි මම no කියලා දාපු නිසා. right ඊට පස්සේ මෙතන තියෙනවා source of income කියලා. ඔබට ආදායම ලැබෙන්නේ කොහොමද? business එකකින්ද නැත්නම් රැකියාවකින්ද නැත්නම් ඉන්වෙස්ට් කරලා තියෙනවා නැත්නම් others කියලා. ඔබ others කියන එක සිලෙක්ට් කරොත් තවත් රෝලක් ඔබට එනවා. ඒක others කියන එකට දෙන්න පුළුවන්. ඒ නිසා මෙතනින් අපි employment කියන එක දානවා. අපි රැකියාවක් කරන නිසා. right ඊළඟට තියෙනවා මෙතන තියෙනවා profession එක දාන්න. profession එකේ ඔක්කොම professions ටික නැහැ. මෙතන තියෙනවා accountant, architect, chef, cook, doctor, engineer, judge, lawyer වගේ ගොඩක් දේවල් තියෙනවා. ඒ නිසා ඔබේ title එක නැත්නම් ඔබේ profession එක මෙතන තියෙනවා නම් ඔබට select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබට මෙතනින් not applicable කියන එකට හරි ගිහිල්ලා එහෙම නැත්නම් others කියන එකට ගිහිල්ලා ඒක ඔබට type කරන්න හැකියාව තියෙනවා. right ඊළඟට මෙතන තියෙනවා if other කියන එක විස්තර කරන්න ඒව තියෙනවා. ඒක අවශ්‍යතාවයක් නැහැ. ඊට පස්සේ nearest regional office එක තියෙනවා. right ඒක ඔබට තෝරගන්න පුළුවන් ඔබේ area එක. අපි හිතමු කුරුණෑගල regional office කියලා. right ඒ විදිහට තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා ඔබේ permanent address එක. right ඔබේ ගෙදර address එක ඔබට දෙන්න පුළුවන්. living in address එක. right ඒක permanent address එක. right ඒ නිසා මෙතන address එක භාෂා තුනෙන්ම දෙන්න පුළුවන්. එක භාෂාවකින් දුන්නාම ඇති. right ඊට පස්සේ postal code එක ඔබට හොයාගන්න පුළුවන් Google කරලා ඔබ ඉන්න area එකේ postal code එක මොකක්ද කියලා. right ඊළඟට මෙතන තියෙනවා ඔබ ඉන්න province එක දෙන්න කියලා. ඔබ ඉන්න province එක මෙතනින් ඔබට තෝරගන්න පුළුවන්. සබරගමුද, north west ද, central north central ද, western ද, central ද කියලා තෝරගන්න පුළුවන්. ඒ නිසා අපි මෙතන north western කියන එක දීලි වෙලා ඊට පස්සේ මෙතනින් එනවා මේක province එක තෝරගත්තට පස්සේ තමයි ඔබට district එක තෝරගන්න තියෙන්නේ. district එක තෝරගන්න පුළුවන්. මෙතන click කරලා කොහෙද කියලා කුරුණෑගල නම් කුරුණෑගල district එක කියලා තෝරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා divisional secretaries කියලා. එතනින් අපිට පුළුවන් තෝරගන්න ඔබේ ඩිවිෂන් එක මොකක්ද කියලා, ප්‍රාදේශීය ලේකම් එක මොකක්ද කියලා. අපි ඉබ්බගමු නම් අපි ඉබ්බගමු කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා ග්‍රාම නිලධාරී වසම මොකක්ද කියලා. ග්‍රාම නිලධාරී ඩිවිෂන් කියන එක. එතනත් අපිට ග්‍රාම නිලධාරී ඩිවිෂන් එක මේ විදිහට තෝරලා දෙන්න පුළුවන්. දීලා ඉවරලා ඊට පස්සේ මෙතන තියෙනවා residential address එක කියලා. දැන් ඔබ කලින් දුන්න permanent address එකේම නම් ඉන්නේ. ඔබට ප්‍රශ්නයක් නැහැ. ඒකම දෙන්න පුළුවන් මෙතෙන්ට. එහෙම නැතුව ඔබට වෙන එක පදිංචි වෙලා ඔබට ඉන්නවා නම් ඔබට පුළුවන් ඒ address එක මෙතෙන්ට දෙන්න. ඒකත් භාෂා තුනෙන්ම තියෙනවා. ඒක භාෂාවකින් දුන්නාම ප්‍රමාණවත්. ඒකෙත් postal code එකේ විදිහටම අහනවා. ඊට පස්සේ මෙතන තියෙනවා contact number කියලා. right contact number ඔබට දෙන්න පුළුවන් අවශ්‍ය නම්. right අවශ්‍ය නම් නෙමෙයි ඔබට දෙන්න පුළුවන් අනිවාර්යයෙන්ම. මොකද ඒක තර ලකුණ දාලා තියෙන නිසා. right ඊළඟට තියෙනවා මෙතන contact number එක කියලා. අපිට contact number එක අනිවාර්යයෙන්ම දෙන්න ඕන. ඊට පස්සේ email එක සඳහන් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන bank information දෙන්න පුළුවන්. ඒක නම් අවශ්‍ය නැහැ. මොකද ඒක තර ලකුණක් නැති නිසා ඕනනම් දෙන්න පුළුවන්. නැත්නම් නිකන් ඉන්න පුළුවන්. ගැටලුවක් නැහැ.
ඊට පස්සේ මෙතන තියෙනවා family information කියන එකේ ඔබට පුළුවන් single කියලා දැම්මොත් ඔබට කිසි දෙයක් type කරන්න වෙනම නැහැ, add කරන්න නැහැ. ඔබ married කියලා දැම්මොත් එහෙම ඔබේ spouse ගේ ඔබට details දාන්න වෙනවා. එයාගේ නම, ඊට පස්සේ spouse ගේ identity card number එක, එයා tag in number එකක් තියෙනවා නම් ඒක ඒ විදියට. ඊට පස්සේ ඔබට ළමයි ඉන්නවා නම් ඔබට මෙතන පුළුවන් add child කියන එක මත click කරලා ළමයිගෙත් අර විදියටම details ටික දෙන්න. එතන තියෙනවා එයාගේ identity card number එක හරි tin number එක නැත්නම් නම, gender එක, birthday එක දාලා save කරන්න පුළුවන්. කී දෙනෙක්ද ළමයි ඉන්නේ ඒ ඔක්කොගෙම විස්තර ඔබට මෙතනින් add child කියන එක මත click කරලා දාන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා add business කියන එක. මේ add business එකට ගියාට පස්සේ ඔබට පුළුවන් ඔබට ව්‍යාපාරයක් තියෙනවා නම් ඒ ව්‍යාපාරේ details ඔබට දාන්න පුළුවන්. ඔබ ව්‍යාපාර register කරලා තියෙන register certificate එකක් තියෙනවා නම් ඒක ඔබට දාන්න පුළුවන් මෙතෙන්ට. right අන්න ඒ ටික දාලා මෙතන ඔබේ business එක add කරන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා supporting document කියන එකේ මොන document ඔබ support කරන්න කියන එක. supporting document එකට ගියාට පස්සේ එතන තියෙනවා supporting document කියලා select කරගත්තට පස්සේ sub document type කියන එකේ මෙතන තියෙනවා AW bill කියලා තියෙනවා. ඊට පස්සේ certificate කියලා තියෙනවා. එහෙම නැත්නම් national identity card තියෙනවා. other supporting document තියෙනවා. ඔබ national identity card එක නම් national එක select කරලා ඉවරලා මෙතන යන්න select file කියන එකට. මම ඉස්සෙල්ලා ඔබට කිව්වා පටන් ගන්නකොට මේ document වල JPG file ඔබ ළඟ තියාගන්න ඕන කියලා. ඒ නිසා මෙතනින් select file එකට ගිහිල්ලා ඔබේ කොහෙද document එක තියෙන්නේ කියලා ඒක මෙතෙන්ට attach කරන්න තියෙනවා. කරාට පස්සේ මෙතනින් අවසානයේම අහනවා purpose of registration කියන එක. ඇයි ඔබ මේ tin number එක ලබා ගන්න කියලා. ඒක click කරාට පස්සේ මෙතන තියෙන අවස්ථා ගොඩක්. right ඒකෙන් ඔබට දාන්න තියෙන්නේ tax purpose කියලා. මේ tax purpose කියන එක select කරලා ඉවරලා ඊට පස්සේ ඔබට තියෙන්නේ next button එක මත click කරන්න. right next button එක click කරාට පස්සේ ඔබ දුන්න තොරතුරු නිවැරදිද කියලා බලා ගන්න ඒ කට්ටිය අපිට දෙපාරක් check කරන්න අවස්ථාවක් දෙනවා. ඊට පස්සේ ඔබ බලා ගන්න පුළුවන් ඔබට ඔබ දීලා තියෙන තොරතුරු නිවැරදිද කියලා. ඊට පස්සේ අවසාන ටිකේ එනවා ඔබට name of the applicant ඔබේ නම මෙතන ලියන්න ඕනේ. type කරන්න ඕනේ. ඊට පස්සේ ඔබ දැනට කරන රැකියාවේ ඔබට තියෙනවා යම් කිසි role එකක්. එතන ඔබට destination of applicant කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔබේ contract number එක දීලා මෙතන තියෙනවා enter the text show left කියලා. මේ වම් පැත්තෙන් පෙන්වන මේ text එක ඔබට පුළුවන් මෙතන type කරලා submit කරන්න. right ඔබ submit කරාට පස්සේ successful transmission කියලා එනවා. ඊට පස්සේ මෙතන තියෙනවා number එකක්. මේ number එක ඔබ save කරලා තියාගන්න නැත්නම් print out එකක් කරන් තියාගන්න. ඒක ඉතාමත් වැදගත්. ඉතින් ඒ නිසා මෙතන සඳහන් කරලා තියෙනවා notification will be mailed to you within 5 working days කියලා. වැඩ කරන දවස් 5ක් ඇතුළත මේක ඔබට mail කරනවා කියලා සඳහන් කරලා තියෙනවා. එහෙම නැත්නම් ඔබට email එකටත් මේක එනවා. ඒ නිසා බැරි වෙලාවත් ඒක ඔබට ලැබුණ නැත්නම් හරි මොනවා හරි හේතුවක් නිසා ඒක වෙනස් වුණොත් ඔබට පුළුවන් මේ නම්බර එක ඉදිරිපත් කරන්න මම tax tin number එකට apply කරලා තියෙන්නේ කියලා. right ඊට පස්සේ ඔබට එනවා tin number එක ආවට පස්සේ ඔබට ඒගොල්ලන්ගේ account එකට log වෙන්න password එකකුත් එක්ක ඔබට mail එකක් එනවා. ඒක use කරලා ඔබට ඔයාගේ dashboard එකට යන්න පුළුවන් ආදායම් බද්ද දෙපාර්තමේන්තුවට ගිහිල්ලා ඒකේ login වෙලා. right ওই ටික තමයි විශේෂයෙන් කියන්න ඕනේ. ඒ නිසා ඔන්න ඔය විදිහට tin number එක apply කරලා ඔබට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකකින් අපි හමු වෙමු.